භෝජනය මේ ලෙස හැමදාම අපි එකා වගේ එකට එකතු වෙලා මේ දෝහා රාජ්‍යයේ සිට සනයියා ප්‍රදේශයේ අපි මේ ලෙස එකට රාත්‍රී ආහාරය සෑමදාම ගන්නවා. මේ අපේ සහෝදර කැල. ජය වේවා, ජය වේවා, ජය වේවා. අද බාත්රූම් එක හෝදන්න තිබ්බා මේ මට මේ මොනවද මේ වෙන නාම ඩෝම් වෙනවා ඒ වුණාට. අපේ ලොකු පුතා. නාම ඩෝම් වෙනවා හරි ඒ වෙන්නේ නැත්නම් පුදුම. දෙකයි. දැන් තුන්වෙනි එකත්. ඒ වෙන්නේ නැත්නම් පුදුමේ. අපගේ දෝහා ආදරණීය හැඟිලු. ඔව් දා. මේ තමයි අපේ බඩා මල්ලි. ආ බං ඔහොම ඔය කරන්න. පොඩි චුල්ල චුල්ල. වා වා වත් යනවනේ තැනකට යනවා වා වා. ඒක දම් බුරියානි. මේක තමයි ආදරයේ සෙනෙහස. මටන් දම් බිරියානි. මටන් මටන් කියන්නේ එළුමක්. මටන් කියන්නේ අපි හැමදාමත් මේ වගේ තමයි ඉන්නේ. හැමදාමත් යාළු. මොකද සිගරට් කරන් දෙනවා. මේ ඉන්නේ අපගේ ගිරා පැටියා. මේ තමයි අපගේ ලොකු ගිරා පැටියා. එනවා පැලට වරෙන් ඈ පැලට වරෙන් ඈ මගේ පැල තියෙනව නේද?